ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථ බිනර පුන් පෝදා සජීව වැඩසටහන් මාලාව අලුයම 5:30ට කිරියාහාර බුද්ධ පූජාව තැන්පත් කරමින් සීල සමාදානය බුද්ධ වන්දනාව භාවනාව සහ අනුශාසනාව මෙහෙවීම කොළඹ 7 ශ්‍රී සම්බෝධි විහාරාධිපති බෞද්ධ මාධ්‍යාලය අධ්‍යක්ෂ පූජපාද බොරලන්දේ වජිරඥාන ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ පෙරවරු වටට සද්ධර්මානුශාසනාව දේශකයාණෝ පූජපාද කන්තේ කුඹුරේ රාධ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ පෙරවරු 9:30ට ධර්මානුශාසනාව දේශකයාණන් වහන්සේ පූජපාද අගලකඩ සිරිසුමන ස්වාමිපාදයන්න් වහන්සේ පෙරවරු 11ට ව්‍යංජන 108කින් යුත් සම්බුද්ධ පූජාව මෙහෙයවීම පූජපාද අනුරාධපුරයේ ධම්මසිරි ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ මධ්‍යාහන 12:30ට නීතිඥ ශෂික ජයතිලක මහතා මෙහෙයවන සංඝායනා වැඩසටහන සම්පත්දායකත්වය පූජනීය උඩුදුම්බර කාශ්‍යප ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ සමගින් පූජපාද උඩුදුම්බර සෝභිත ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ පස්වරු 2ට භාවනා වැඩසටහන මෙහෙවීම ත්‍රිපිටක විශාරද පූජනීය කහගුල්ලේ සෝමවංශ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ සවස 3:30ට ධර්මානුශාසනාව දේශකයාණෝ පූජනීය තලල්ලේ චන්දකිත්ති ස්වාමිපාදයන්න් වහන්සේ පස්වරු 4:30ට සද්ධර්මානුශාසනාව ධර්මදේශකයන්න් වහන්සේ පූජනීය බුද්ධංගල ආනන්ද ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ සවස 5:30ට මහා ඖෂධ පූජාව සහ සිල් පවාරණය මෙහෙවීම පූජනීය මහරගම පදුම ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ